සුපිරි මැප් එකක්. එහෙම වෙනම රීලෝඩ් එකක් දානකොට වෙනම ෆී එකක් ඇඩ් කරන්නෙත් නෑ. ඒක නම් ඉතින් එහෙම කියන්න දෙයක් නෑ, සුපිරි ඇප් එකක්. ඇත්තටම ගොඩක් පහසුයි. පහසුයි, ඒ වගේම මේ පහසුයි, ඒ වගේම හරිම ඉක්මන්. ඒ වගේම මේ හරිම ඒ කියන්නේ දැන් ඕන වෙලාවෙ ඉතින් පුළුවන් නෙමෙයි ඉතින් ඇප් එක පාවිච්චි කරලා අපිට ඕන ලාක මේ ගනුදෙනුවක් කරගන්න අර මේ පුළුවන් නිසා හරිම පහසුයි ඉතින් ඒක. ඒක තමයි ගොඩක්ම වටින්නේ. ඔයාලගේ PayMaster app එක කියන්නේ මම මුලින්ම මේ පොඩි බිස්නස් ඇප් එකකින් තමයි PayMaster app එක ගත්තේ. දැන් හැබැයි සෑහෙන කාලයක් රීලෝඩ් අරන් ඉඳන් දැන් මොකුත් ප්‍රශ්නයක් තිබ්බේ නෑ. ඒක නම් ලාභයි දැන් ඉතින්. ඔව්, මම ගොඩක් කල් පාවිච්චි කරනවා. අවුරුදු 5ක් විතර පාවිච්චි කරනවා. හරි සන්තෝෂයි ඉතින් මේ කොහොමද දැන් අර 105කුත් හම්බෙන හින්දා දැන් ඉස්සර වගේ නෙමෙයි හොඳයි ඉතින්. PayMaster app එක. අර හම්බ වෙනවනේ මොබිටෙල් වලට, හච් වලට, එටිසලාට් වලට. ඒ හින්දා දැන් මේ හොඳයි ඉතින්. ගෙදර රීලෝඩ් ටික දාගන්න පුළුවන් ඒකේ. ඒකයි තව යාළුවෙක්ට උනත් දාගන්න පුළුවන් ඒක. ඒකයි අර මේ මනි ට්‍රාන්ස්ෆර් එකක් දැන් ඉස්සර නම් ලොකු ගාණක් වැඩිපුර කැපුණානේ. දැන් නම් පොඩක් බැංකු එක්කලා සම්බන්ධ හින්දා අඩුවෙන් කැපෙනවා. ඒවා ඉතින් හොඳයි දැන් ඇත්තටම ඉස්සරට වැඩිය. අර වවුචර් එක නම් ඉස්සර තිබ්බ එක තාම නෑ නේද ඒක? මං දැන් එන කාලෙක ඉඳන් ඉන්නවා. අවුරුදු මං හිතන්නේ වර ගානක ඉඳන්. ඉතින් හොඳයි හොඳ නිසා ඇප් එක පාවිච්චි කරන්න. ඇත්තටම මේ ඇප් එක හොඳයි. මම රීලෝඩ් දාන්න තමයි ගොඩක් පාවිච්චි කරන්නේ. රීලෝඩ් වැඩි ඔෆර්ස් උත් දෙනවනේ.